තෙල්දිනී හමු තරුණියගේ ඇත්ත කතාව හෙළි වෙලා තියෙනවා. කෝටි ගණනකට විදලා පෙම්වතා ගහලා තියෙන්නේ මාස්ටර් මයින්ඩ් ගේම් එකක්. තෙල්දිනී රෝහල අසල පාළු රථගාලක අතහැර දමා තිබුණු මෝටර් රථයකින් කාන්තා මල සිරුරක් හමුවීමේ සිද්ධිය මුළු රටම කම්පා කළා විතරක් නෙවෙයි හැමෝම තුළ ලොකු කුතුහලයක් ඇති කරන්න සමත් වුණා. මේ අභිරහස් මරණය පිටුපස තියෙන්නේ සිනමා පටයක වගේ ගෙතුරු ඉතාම සූක්ෂ්ම සහ දරුණු පාවාදීමක කතාවක් කියලා දැම් පොලිස් පරීක්ෂණවලින් හෙළිවෙමින් තියෙනවා. හැමෝම ආදරය කරන්නේ විශ්වාසය උඩ වුණත් මේ තරුණිය තමන් පණ වගේ ආදරය කරපු කෙනා නිසාම ජීවිතයෙන් වන්දිගවන්න සිද්ධ වුණු හැටි ඇත්තටම ඛේදනීයයි. මෙලෙස අවාසනාවන්ත ලෙස මියගොස් සිටියේදී සොයා ගැනුණේ අම්පාර මහා රෝහලේ බෞද්ධ චිකිත්සකවරියක් ලෙස සේවය කළ 34 හැවිරිදි ශ්‍යාමා දර්ශනී නැමැති තරුණියක්. ඇය ඉතාම දක්ෂ උගත් වගේම සමාජයේ ගරුත්වයක් තිබුණු වෘත්තිකයෙක්. ඒත් ආදරය ඉදිරියේ ඇය අන්ධ වුණාද කියන ප්‍රශ්නය දැන් හැමෝටම මතුවෙලා තියෙනවා. මොකද ඇයගේ මේ මරණයට ඍජුවම වග කියන්න ඕනේ ඇයගේ පෙම්වතා බවටයි පොලිසිය සැක කරන්නේ. ඇයගේ පෙම්වතා සාමාන්‍ය කෙනෙක් නෙවෙයි. ඔහු මහනුවර ගන්නෝරුව ප්‍රදේශයේ පදිංචි දිනිත් දිසානායක නැමැති ඉහළ පෙළේ මෘදුකාංග ඉංජිනේරුවරයෙක්. පරිගණක තාක්ෂණය සහ බුද්ධිය උපරිමයෙන්ම තියෙන මේ පුද්ගලයා තමන්ගේ පෙම්වතියව ඉතාම සූක්ෂම ලෙස තමන්ගේ උගුරට අසු කරගෙන ඇති බවට දැනට අනාවරණය වන තොරතුරු වලින් පෙනෙනවා. මේ දෙන්න අතර ආදර සම්බන්ධතාවය ආරම්භ වෙලා තියෙන්නේ මීට මාස 8කට විතර කලින්. තරුණයට තමන්ගේ පෙම්වතා ගැන තිබුණේ අසීමිත විශ්වාසයක්. මෘදුකාංග ඉංජිනේරුවරයෙක් වුණු ඔහු තරුණියට පවසා තිබුණේ තමන් සමග කැනඩාවට සංක්‍රමණය වෙලා අලුත් ජීවිතයක් පටන් ගමු කියලා. තමන් ආදරය කරන කෙනා එක්ක සුන්දර අනාගතයක හිමි දැකපු මේ තරුණිය ඒ වෙනුවෙන් ඔහු නෑම කැපකිරීමක් කරන්න සූදානමින් ඉඳලා තියෙනවා. කැනඩා යෑමේ සීනිය සැබෑ කරගන්න ඇය විශාල මුදලක් සොයන්න මහන්සි වෙලා තියෙන්නේ ඒ නිසයි. ඇය මේ වෙනුවෙන් බැංකුවලින් විතරක් නෙවෙයි තමන් දන්න කියන හිතවතුන්ගෙන් පවා පොලියට විශාල වශයෙන් මුදල් අරන් තියෙනවා. ඒ විදිහට ඇය එකතු කරගත් මුළු මුදල රුපියල් කෝටි 1.5. ඒ කියන්නේ මිලියන 15ක තරම් දැවැන්ත මුදලක්. තමන් මහන්සියෙන් හම්බ කරපු දේවල් වගේම ණයට ගත්තු හැම සතයක්ම ඇය තමන්ගේ පෙම්වතා වන මේ ඉංජිනේරුවරයාගේ අතට දීලා තියෙන්නේ කිසිම සැකයක් නැතුවයි. ඇය හිතුවේ ඒ හැමදේම තමන්ගේ අනාගතය වෙනුවෙන් කරන ආයෝජනයක් කියලා. නමුත් කාලය කෙමින් ගෙවී ගියත් කැනඩා යන ගමන ගැන කිසිම සුබ ආරංචියක් ලැබිලා නැහැ. මේ අතරේ තරුණයට මුදල් ණයට දීපු අය තමන්ගේ සල්ලි සහ පොලිය නැවත ඉල්ලමින් ඇයට දිගින් දිගටම බලපෑම් කරන්න පටන් අරන් තියෙනවා. රුපියල් කෝටි 1.5ක ණය බරක හිර වුණු මේ තරුණිය ණය හිමියන්ගේ බේරුමක් නැති ප්‍රශ්න කිරීම හමුවේ දැඩි ලෙස මානසිකව ඇද වැටිලා තියෙනවා. තමන් රැවටුණාවද්ද කියන සැකය ඇයට තදින්ම දැනෙන්නේ නැති. මේ දරාගත නොහැකි මානසික පීඩනය නිසාම ඇය පසුගිය ජූනි මාස 3 වෙනිදා නුවරඑළියේ පිහිටි මහල් නිවාස සංකීර්ණයක කාමරයක නේවාසිකව තනියම රැඳී සිටීමට පැමිණ තිබෙනවා. ඇය සමාජයෙන් හැංගිලා තනියම මේ ප්‍රශ්නය ගැන කල්පනා කරමින් ඉන්න ඇති. මේ අතරතුර ඇය තමන්ගේ සහෝදරයාට දුරකථනයෙන් නමතා පවසා තිබෙන්නේ තමන් දින 3කින් කිසිම ආහාරයක් ගෙන නොමැති බවයි. ඇය කොයිතරම් අසරණ වෙලා හිටියද කියනවනම් තමන් සේවය කරන අම්පාර රෝහලේම මානසික වෛද්‍යවරයෙකුටත් කතා කරලා තමන් ඉන්නේ දරාගන්න බැරි මානසික පීඩනයක කියලා තියෙනවා. එහිදී වෛද්‍යවරයා ඇයට උපදෙස් දීලා තියෙන්නේ ප්‍රමාද වෙන්න නැතුව ළඟම තියෙන රෝහලට ගිහින් මානසික වෛද්‍යවරයෙක් හමු වෙලා ප්‍රතිකාර ගන්න කියලා. නමුත් අවාසනාවකට ඇයට ඒ දේ කරගන්න ලැබිලා නැහැ. පසුගිය 16 වෙනිදා සවස් 4න් පස්සේ ඇයගේ ජංගම දුරකථනය සම්පූර්ණයෙන්ම ක්‍රියා විරහිත වෙලා තියෙනවා. ඇය ගැන කිසිම තොරතුරක් නැති තැන කලබල වුණු ඇයගේ සහෝදරයා 17 වෙනිදා උදේ නුවරඑළිය පොලිසියට ගිහින් පැමිණිල්ලක් දාලා තියෙනවා. තමන්ගේ නංගි දින ගණනකින් කෑම බීම ගෙනත් නැහැ. ඇය ඉන්න තැන පරීක්ෂා කරලා දෙන්න. ඒ අනුව ක්‍රියාත්මක වුණු නුවරඑළියේ පොලිස් නිලධාරීන් ඇය රැඳී සිටි මහල් නිවාසයටත් ගියත් එහි කිසිවෙකුත් ඉඳලා නැහැ. හැබැයි පොලිසිය එතන තිබුණු CCTV දර්ශන පරීක්ෂා කරද්දී තමයි මුළු සිද්ධියේම සුල මුල හෙළිවෙන භයානකකම දර්ශනය දැක ගන්න ලැබිලා තියෙන්නේ. පසුගිය 16 වෙනිදා රාත්‍රී 9:50ට විතර මේ තරුණිය හමු වීමට ඇයගේ මෘදුකාංග ඉංජිනේරු පෙම්වතා නුවරඑළියේ නිවසට පැමිණෙන ආකාරය එහි සටහන්ව තිබුණා. ඔහුම නිවස ඇතුලේ මිනිත්තු 40ක වගේ කෙටි කාලයක් රැඳී සිට තිබෙනවා.
ඉන් පසුව රාත්‍රී 10:30ට පමණ සිහිසුන්ව සිටි මියගොස් සිටි තරුණියව තමන්ගේ දෑතින්ම ඔසවාගෙන විත් පහළ නවතා තිබූ මෝටර් රථයක දමාගෙන ඔහු එතනින් පලා යන අයුරු කැමරාවල ඉතාම පැහැදිලිව සටහන් වෙලා තිබුණා. මේ දර්ශනත් එක්ක පොලිසිය වහාම ක්‍රියාත්මක වෙලා හැම පොලිස් ස්ථානයක්ම දැනුවත් කරමින් පරීක්ෂණ ආරම්භ කළා. ඔහුම ඉන්නකොට තමයි තෙල්දෙණිය පොලිස් ස්ථානාධිපතිවරයාට නාඳුනන පුද්ගලයෙකුගෙන් අද්භූත දුරකථන ඇමතුමක් ලැබෙන්නේ. ඒ ඇමතුමෙන් කියා තිබුණේ තෙල්දෙණිය රෝහල අසල රථගාලේ නවතා තිබෙන කාර් එකක් ඇතුලේ කාන්තා මල සිරුරක් තියෙනවා කියන එකයි. වහාම ක්‍රියාත්මක වුණු තෙල්දෙණිය පොලිසිය එම ස්ථානයට ගිහින් බලද්දී අකුළු දමා තිබූ මෝටර් රථයේ ඉදිරිපස මගී අසුන දිගහැර කළු පැහැති රෙද්දකින් වසා දමා තිබූ ශ්‍යාමාගේ මල සිරුර සොයාගත්තා. පොලිස් විමර්ශනවලදී තහවුරු වුණේ මේ මල සිරුර වාහනය ඇතුලේ දාලා පොලිස් ස්ථානාධිපතිවරයාට ඒ ගැන ඔත්තුව දීලා තියෙන්නේ වෙන කවුරුත් නෙවෙයි ඇයගේ මේ මෘදුකාංග ඉංජිනේරු පෙම්වතාම තමයි. ඔහු තමන්ගේ බුද්ධිය පාවිච්චි කරලා ගහපු මේ මාස්ටර් මයින්ඩ් ප්ලෑන් එක ඇත්තටම භයානකයි. හැබැයි එතනින් විතරක් මේ කතාව ඉවර වෙන්නේ නැහැ. පොලිසිය තවදුරටත් හොයලා බලද්දී මේ සිද්ධිය පාවිච්චි කරපු වාහනය ගැන පුදුම හිතන තොරතුරක් අනාවරණය වුණා. මේ මල සිරුර ප්‍රවාහනය කරන්න ඔහු පාවිච්චි කරලා තින්නේ තමන්ගේම වාහනයක් නෙවෙයි. ඔහුට අම්පාර ප්‍රදේශයේ තවත් පෙම්වතියක් ඉඳලා තියෙනවා. ශාමාව රවට්ටලා කෝටියක හමාරක් ගත්තු මේ පුද්ගලයා තමන්ගේ අනිත් පෙම්වතියගේ මෝටරේ ඉල්ලාගෙන ඇවිත් තමයි මේ අපරාධය. ඔහු මල සිරුර ප්‍රහාණය කිරීමේ කාර්යය කළා තියෙන්නේ. එකම කාලයකදී පෙම්වතියන් දෙදෙනෙක්ව එකම විදිහට රවට්ටන්න තරම් ඔහු සූක්ෂම වෙලා තියෙනවා. දැනට සිදු කළ පශ්චාත් මරණ පරීක්ෂණයෙන් පසුව දේහය පිළිබඳව විවෘත තීන්දුවක් තමයි ලබා දීලා තියෙන්නේ. ඒ කියන්නේ අධික මානසික පීඩනය නිසාම වස වර්ගයක් වෙන දෙයක් ශරීරගත කරගෙන ජීවිතය අහිමි කර ගැනීම නැතහොත් මේ පෙම්වතා විසින් ඇයව කිසියම් ක්‍රමයකට ඝාතනය කළාද කියන එක තවම 100% තහවුරු වෙලා නැහැ. ශරීර කොටස් වැඩිදුර පරීක්ෂණ සඳහා රජයේ රස පරීක්ෂකවරයා වෙත යොමු කර තිබෙනවා. සිද්ධිය කුමක් වුණත් මේ මෘදුකාංග ඉංජිනේරුවරයා විසින් ඇයව සූක්ෂම ලෙස මුදල් වංචාවකට හසු කරගෙන ඇයව මරණය කරා තල්ලු කර ඇති බව නම් ඉතාම පැහැදිලි. මේ වනවිට සැකකාර පෙම්වතා වන දිනෙත් දිසානායක නැමැති පුද්ගලයා ප්‍රදේශයෙන් පලා ගොස් සැඟව සිටිනවා. ඔහු අත්අඩංගුවට ගැනීම සඳහා නුවරඑළිය කොට්ටාසේ බාර ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී සමර්පෝන් බණ්ඩා මහතාගේ ඍජු අධීක්ෂණයෙන් පොලිස් කණ්ඩායම් කිහිපයක්ම මෙහෙයුම් දියත් කර තිබෙනවා. මේ මාස්ටර්මයින්ඩ් අපරාධකාරයා නීතිය රැහැනට හසු කර ගැනීම සඳහා පොලිසිය මහජන සහාය පවා පතා තිබෙනවා. ආදරයේ ඉදිරියේ අන්ධ නොවී උගත්කම හෝ සමාජ තත්ත්වය මත පමණක්ම කිසිවෙකුව අන්ධ ලෙස විශ්වාස නොකිරීමේ වැදගත්කම කියා දෙන මේ අවාසනාවන්ත ඛේද වාචකය අද කාලේ ජීවත් වන හැම තරුණ තරුණියක්ම වගේම දෙමව්පියමුණුත් අනිවාර්යයෙන්ම තේරුම් ගත යුතු කාරණයක්.